హలో ఫిట్ లైనర్స్, హాయ్ బోవా. ఒయా అప్పే ఛానల్ లెక్కడ ఆదాత్ కూడా కాదరేం పిలిగన్నాం. ఛానల్ లెక్కడ అలుత్ కెనెక్నా మమ సంజీవ రత్నాయక, ఫిట్నెస్ లైఫ్ స్టైల్ వెయిట్ మేనేజ్మెంట్ కన్సల్టెంట్ అండ్ ఫిట్నెస్ కోచ్. ఛానల్ లెక్కి తీన వీడియోస్ ఒయా ఇడకడ తీన విలావట బలన సమార విలావట డౌన్లోడ్ కరిగిన పస్సే వా డ్రైవ్ కరణ విలావి వాహని గమం కరణ విలావి ఉన్నత్ వాటే విలావ పావిత్యకరణ పుడువాం వీడియో ఇక్కడ సవందే నాటుమ తరమి ఏనిసా దనుమ ఎకతు కరగన్న వాగే శారీరక యోగ్యతావే సువతావే వర్ధనే కరగణమీన్ యన గమనట శ్రీలంకావ బోనవన రోగ అతిం గొడక్ ఇహలట అవిల్ల తీన తనక్ ఏక ఇతర హుంద దయక్ నమే హుంద వర్ధనయక్ నమే నన్ కమ్యూనికబల్ డిసీసెస్ బోనవన రోగ దేవడియావ కొరెస్ట్రోల్ నిసా ఎతివెన హృదయ రోగీ తత్వ్యాన్ ఫ్యాటీ లివర్ కండిషన్స్ మే వగే తత్వ్యాన్ అపే ఛానల్కే కథాకరణే మే మాతృకావన్ పిలిబందవ సౌఖ్య సంపన్న సువసంపన్న జీవిత గతకరణ అవశ్య సీలుమ మాతృక మే ఛానల్కి అవి దిగడం కథాకరణం మమ అదక్ కథాకరణి వాడు గుడక్ వెదగత్ మాతృ కావాలి రేతమై బిత్తర పిలిబందవ ఎక్స్ దవసకట బిత్తర కీయ కన్న పుడువంద ఏమనత్తం దినపత బిత్తర కనేక హుందద ఏమనత్తం దవసకట ఉపరిమ వశం బిత్తర కీయ కావో హుందద కీయ కన్న పుడువంద మెన్న మే కరుణు గన అపి అద కథాక బిత్తర అపే వివృత వెలందపలే వివిధాకారేవ తీనం లాంకికి అన్నత్ర పొడి మతయాత్తీనం సుదుపాట బిత్తర వల్ట వడా హుందై దుమ్రుపాట బిత్తర కీలా హెబై మే కటువే పాటిం బిత్తరే గుణాత్మక భావ తీరణీకరణక వెరది ఏమ ఎత్తరమ కిసిమ వెనసక్ నే బిత్తర బిహికరణ కికిలి కికిలియాన్గే తీన జానమేయ సాధకయక్ అనుతమ బిత్తరే కట్టే పాట వెనస్ వెన్నే ఏనిసా సుదు బిత్తరద రతు బిత్తరద ఏమ నత్తం దుమ్రు బిత్తరద కీనక అదాల నే బిత్తర కట్ట ఎతులే తీన బిత్తరే తీన పోషణ గుణయుతమై అవిటం తింది గుడక్ వెదగత్ వెన్నే ఏనిసా మతక త్యాగన్నోన బిత్తర నిష్పాదనే కరణక ఏమనత్తం మే ఫామ్ ఎగ్స్ కీనేమా గుడక్ వాణిజ్యకరణే వెచ్చ వ్యాపారయ ఏకనే ఏక 100% వాణిజ్యమే కార్యకింతమై అవిట వెలందపలట బిత్తర లెబెన్నే మెన్న మే బిత్తర వల గుణాత్మక భావ పిలిమంద గటలువక్ తీనవా మొగద హేతువ మే బిత్తర బిహికరణ కికిలియాంగే ఆహార పాన వలట ఎకతు కరణ వివిధ హోమోన సహ అనిమల్ బై ప్రొడక్ట్స్ సహ తవత్ అతిరేక దేవల్ నిసా ఇది ఏనిసా అపే శ్రీలాంకీయ వెలందపలే తీన బిత్తర వల గుణాత్మక భావ గన ఒయా దిపారా కిదన్న వినవ ఏనిసా మా యోజన కరణ వడా హుందై సూపర్ మార్కెట్ ఎక్క తీన గ్రేడెడ్ డెక్స్ సమారేవట ఐటీఐ సాధికే తీన సమారేవట ఎస్ఎల్ఎస్ తీన సమారే వగే పెహదిలియమ గహల తీన గ్రోత్ హోమోన్ ఏమ నత్తం అనిమల్ బై ప్రొడక్ట్స్ ఫీడ్ కలనా అనిమల్ మొనవత్ గ్రోత్ హోమోన్ పావిచ్చు కలనా యాంటీబయోటిక్స్ పావిచ్చు కలనా మే సత్తు ఉండి గిలా మిన్న మే వగే సహతిక తీన హుంద క్వాలిటీ బిత్తర లభాగన్ పులన్న ఇతామత్మ వెదల ఏవ రసేం వగేమ గుణేను వెడి ఎనిసా సలకిలి మత్తిన ఏ కారణే గాని బిత్తరేక సామాన్య బిత్తరేక అడంగులా తీన పోషణ పదార్థ పోష పదార్థ మనోదిగిన ఇసల పొడి అవబోధ్యాక్ లభాగం బిత్తరే అతులే కొటస్ దెకక్ తీనో కిల ఉదాహరణ బిత్తర కహమదే సహ బిత్తర సుదుమదే బిత్తర అవి యోకిక కీలకినో కహమదే ఇలాంగది ఎగ్ వైట్ ఎగ అతలో బిత్తర కహమదే తమై గొడక్మ పోష పదార్థ అంతర్గత వెన్నే అబ్బాయి గొడక్కాయ కన్న భయ వెన్నే బిత్తర కహమదే ఏ కొరెస్ట్రోల్ తీనో కిల కొరెస్ట్రోల్ కొచ్చర తీనదు సామాన్య బిత్తరేక కహమదే కొరెస్ట్రోల్ గ్రామ్ 184 తీనో మిలిగ్రామ్స్ మిలిగ్రామ్స్ 184 మేదే విధిర తీనో గ్రామ్ 4.5 సంతృప్త మేదే ఏమనత్తం సాచ్యురేటెడ్ ఫ్యాట్ విధిర తీనో గ్రామ్ 1.6 కార్బోహైడ్రేట్ తీని గ్రామ్ 0.5 ఇతర అబై బిత్తర కహమదే ప్రోటీన్ తీనో గ్రామ్ 2.5 ఇతర బిత్తర సుధుమదే గత్తహమ ఫ్యాట్ సాచ్యురేటెడ్ ఫ్యాట్ కొలెస్ట్రాల్ కార్బోహైడ్రేట్ మొనమత్ నహ సుదుమంది ప్యూర్ ప్రోటీన్ కొచ్చరద్ద గ్రామ్ 4 విధర తీనో సామాన్య లొకు బిత్తరేక ప్రోటీన్ ఎదుట సమస్త బిత్తరే ఆహారేట గత్తహమ ఒయాట లభినవా ప్రోటీన్ గ్రామ్ 6-7 ప్రమాణయ మొగద బిత్తరే టికాక్ లొకు ఇన గ్రామ్ ఎకక్ దయక్ వెడి వెనోని ఏన్సా అపి హరియటమ 6-7 కియన్నతు వడా ఉందై బిత్తరేక్ కేవహమ వాట ప్రోటీన్ గ్రామ్ 6-7 ప్రమాణయ లభినో కీల సామాన్యం బిత్తర అపి ఫిట్నెస్ ట్రైనింగ్ బాడీ బిల్డింగ్ కర్ణాయ సమహార వేళావట ఉదయ దవాల్ రాత్రి ఏమనత్తం ప్రధాన ఆహార వేళక్ దీర పావిత్యకరణ వేళావల్ తీన ఏమ ఉన్నామ అపిట వితామత్మ వెదగత్ అపే క్యాలరీ ఇంటేక్ బ్యాలెన్స్ కరగన్న గుడక్ వేళావట కిటోజెనిక్ డైట్ ఎక్కడ అనకినగి అనివార్య అంగ్యా బిత్తర బిత్తర వలి గుడక్ పహసుయం కార్యక్షమ ఫలదాయ శరీరేట క్యాలరీస్ లభాగన్నపుడు క్రమవేద సామాన్య ఏక బిత్తరేక క్యాలరీస్ 77 తీనం
සාමාන්‍යයෙන් ලොකු බිත්තර ග්‍රෑම් 100ක ප්‍රමාණයක් ගත්තොත් එහෙම කැලරිස් තියෙනවා 155ක් විතර. ඒ වගේම තමයි ඔයාට මේ පින්තූර වල පේන විදිහට මම ඉස්තර කරොත් එහෙම ටෝටල් ෆැට් ග්‍රෑම් 11ක් විතර තියෙනවා සම්පූර්ණ ග්‍රෑම් 100ක. එතකොට එතනින් සැචුරේටඩ් ෆැට් වෙන්නේ ග්‍රෑම් 3.3ක් පොලියන් සැචුරේටඩ් ෆැට්. එහෙම නැත්නම් බහු අසන්තෘප්ත මේදය ග්‍රෑම් 1.4ක් මොනෝඅන් සැචුරේටඩ් ෆැට් ග්‍රෑම් 4.1ක්. ඒ කියන්නේ ඒකල අසන්තෘප්ත මේදය. ඊළඟට කොලෙස්ටරෝල් මේ බිත්තර ග්‍රෑම් 100ක නම් 373ක් විතර තියෙනවා මිලිග්‍රෑම්ස් වලින්. සෝඩියම් අදංගු වෙනවා මිලිග්‍රෑම්ස් 124ක්, පොටෑසියම් 126ක්, ටෝටල් කාබෝහයිඩ්‍රේට් ග්‍රෑම් 1.1ක්. එතකොට සුගර් විදියට එහෙම නැත්නම් කෙලින්ම සීනි විදියට ඩයිජෙස්ට් වෙන්න පුළුවන් සුගර්ස් විදියට ග්‍රෑම් 1ක් විතර තියෙන්නේ. ඒක හරිම අඩු ප්‍රමාණයක් නිසා වේට් එක අඩු කරන කෙනෙක්, වේට් මැනේජ්මන්ට් කරන කෙනෙකුට අයිඩියල් ෆුඩ් එකක් එග්ස්. එහෙමනම් ප්‍රෝටීන් ග්‍රෑම් 13ක් විතර තියෙනවා ග්‍රෑම් 100ක ප්‍රමාණයක් ගත්තොත්. ඒක සෑහෙන හොඳ ප්‍රමාණයක්. ඊළඟදී බිත්තර කියලා කියන්නේ විශේෂයෙන්ම විටමින් වර්ග ගොඩක් අඩංගු වෙන ආහාරයක්. විශේෂයෙන්ම ෆැට් සොලියබල් විටමින්ස්, විටමින් A, විටමින් E, මේ වගේ විටමින් K, මේ වගේ විටමින් බහුලව අඩංගු වෙනවා. ඊළඟදී ඔමේගා 3 ෆැටි ඇසිඩ් අන්තර්ගත වෙනවා බිත්තරවල. මීට අමතරව ඉතාමත්ම වැදගත් විටමින් B12 කොම්ප්ලෙක්ස් එක. ශක්ති ජනනය සඳහා, ශරීරයේ සෛල තුල ශක්ති ජනනය සඳහා ඉතාමත්ම වැදගත් B කොම්ප්ලෙක්ස් එකේ විටමින් වර්ග. ඔයා දන්නවද සාමාන්‍යයෙන් වැඩිහිටි පුද්ගලයෙකුට දවසට කොලෙස්ටරෝල් මිලිග්‍රෑම් 3000ක් විතර අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ කොහොමත් මිලිග්‍රෑම් 2000ක් 3000ත් අතර ප්‍රමාණය ශරීරයේ දිනපතා ස්වාභාවිකවම ඔයා කොලෙස්ටරෝල් තියෙන ආහාර ගත්තත් නැතත් ශරීරයේ විසින් නිෂ්පාදනය කරගන්නවා. විශේෂයෙන්ම මිලිග්‍රෑම් 2000ක් විතර ඔයාගේ ලිවර් එකෙන් නිෂ්පාදනය වෙනවා. අනිත් ඒවා අපේ අනිකුත් සෛල වලින් කොලෙස්ටරෝල් නිෂ්පාදනය කරනවා. මොකද මේ සෛල පටලය එහෙම නැත්නම් සෙල් මෙම්බ්‍රේන් එක ඩෙවලොප් කරගන්න අපිට ඉතාමත්ම අවශ්‍යයි මෙන්න මේ කොලෙස්ටරෝල්. ඒ වගේම තමයි බිත්තරවල ගොඩක් අඩංගු වෙලා තියෙනවා කොලින් කියන සංඝටකය. මේකත් ඉතාමත්ම වැදගත් සෙල් මෙම්බ්‍රේන් එක එහෙම නැත්නම් සෛල පටලය නිර්මාණය කරන්න, ආරක්ෂා කරන්න. ඒ නිසා බිත්තර කියලා කියන්නේ මේ පැත්තෙන් බැලුවොත් ඉතාමත්ම වැදගත් ආහාරයක්. ෆිට්නස් ට්‍රේනින් කරන අය, බොඩි බිල්ඩින් කරන අය බිත්තර ගොඩක් ගන්නේ කාරණා කිහිපයකට. එකක් තමයි හොඳ ප්‍රෝටීන් සෝස් එකක්. අනිත් එක තමයි අන්සැචුරේටඩ් ෆැට්ස් ඇඟට දෙනවා. ඒ වගේම තමයි දන්න කට්ටිය දන්නවා ටෙස්ටොස්ටරෝන් සහ ග්‍රෝත් හෝමෝන් ප්‍රොඩක්ෂන් එකට අවශ්‍ය ඉතාමත්ම වැදගත් HDL high density lipoprotein ගොඩක් අඩංගු වෙනවා බිත්තර කහමදේ. ඉතින් ඒ නිසා මේ වගේ ಗುಣ ගොඩක් තියෙනවා බිත්තර ආහාරයට ගැනීමෙන්. කැලරි ඩෙන්සිටි එකක් ටිකක් වැඩි නිසා බිත්තර 4-5ක් එකවර ආහාරයට ගත්තාම සෑහෙන හොඳ ප්‍රමාණයක් කාබෝහයිඩ්‍රේට්, ඒ වගේම තමයි ප්‍රෝටීන් සහ මේදය වගේම විටමින් ඛනිජ ලවණත් ශරීරයට ඇතුළත් කරගන්න පුළුවන්. හැබැයි බිත්තර විතරක් ආහාරයට ගන්න එක අනුමත කරන්න අමාරුයි. මොකද සමහර අය ඉන්නවා එග් ඩයට් කියලා යනවා බිත්තර 15ක් 20ක් විතර දවසට පාවිච්චි කරනවා. නමුත් එතකොට අර එළවලු, පළතුරු, අනිකුත් ධාන්‍ය වර්ග, ඒ වගේ එන පෝෂක පදාර්ථ, අනිකුත් විටමින් ඛනිජ ලවණවල ඌනතාවයක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා සතියකට එහෙම නැත්නම් මාසයකට දවසක් එක් ඩයට් එකකට යන්න අපිට පුළුවන්. නමුත් අපේ ප්‍රශ්නේ වුණේ මුලින් දවසකට බිත්තර කීයක් විතර කන්න පුළුවන්ද කියන එක. සාමාන්‍යයෙන් මම නම් පෞද්ගලිකව බිත්තර 5ක් අවම වශයෙන් දවසකට ආහාරයට ගන්නවා. සමහර අය ඉන්නවා 10ක් 15ක් ගන්න එක. සමස්තයක් විදිහට කියන්න තියෙන්නේ බය නැතුව බිත්තර පාවිච්චි කරන්න. ඔයා අනිකුත් එළවලු, පලා වර්ග, එහෙම නැත්නම් සමබල ආහාර වේලක් ගන්නව නම් විවිධ ඇට වර්ග, ඒ කියන්නේ කව්පි, කඩල, බෝංචි, මේ වගේ එළවලු ධාන්‍ය වර්ග, මේ සියලු දේවල්ම ආහාරයට ගන්නව නම් මස් මාළුත් ඇතුළත්ව බිත්තර වලින් විතරක් යැපෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් අපිට පුළුවන් අවශ්‍ය තරමට බිත්තර පාවිච්චි කරන්න. බිත්තර තෝරගන්නකොට බලන්න විශේෂයෙන්ම අපි කියන ගම් කිකිලි බිත්තර නම් වඩා හොඳයි කියලා. ඒ කියන්නේ පාස්චරයිස්ඩ් එග්ස්, ඒ කියන්නේ නිදහසේ මේ වතු පිටිවල ඇවිද යමින් අවුලාකමින් ජීවත් වෙන සතුන්ගේ බිත්තර. අපි බිත්තර කිව්වහම මෙතන කතා කරන්නේ කිකිලි බිත්තර, වතු බිත්තර නෙමෙයි. ඒ නිසා මේ වාශරේස්ට් එහෙම නැත්නම් නිදහසේ හැදුණු, වත්තේ පිටියේ හැදුණු, ගමේ ගොඩේ හැදුණු කිකිලියන්ගේ බිත්තරවල තියෙන ගුණාත්මක බව ගොඩක් වැඩි. හැබැයි චූටි ප්‍රශ්නයක් තියෙනවා. ආගමික කරුණු කාරණා පැත්තට වැඩි නැඹුරුවක් දක්වන අයට ඇත්තටම ප්‍රාණඝාත අකුසලයක් සිද්ධ වෙන්න පුළුවන්. මොකද ඒ කිකිලි බිත්තර රැක්කොත් යම්කිසි උෂ්ණත්වයක් යටතේ දවස් 20ක් 21ක් විතර පැටියෙක් බිහි වෙනවා. මේ ෆාම් බ්‍රොයිලර් එහෙම නැත්නම් මේ සත්තුන්ගෙන් එන ෆාම් මේ වාණිජමය වශයෙන් නිෂ්පාදනය කරන බිත්තර වල නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒකත් මතක තියාගන්න ඕනේ. ඒ නිසා කොලෙස්ටරෝල් කියලා කියන්නේ ශරීරයට අත්‍යවශ්‍යම සංඝටකයක්. කොලෙස්ටරෝල් වැඩි වෙනවා කියලා කිසිම පරීක්ෂණයකින් තහවුරු වෙලා නැහැ. ඒ නිසා ඔයාට අවශ්‍ය ප්‍රමාණයක් බිත්තර කන්න. විශේෂයෙන්ම වේට් එක අඩු කරන්න ඉන්න අය රෑට බත්, පාන්, පිටි සහිත ආහාර, පිෂ්ඨ අධික ආහාර ගන්නව වෙනුවට
දිනපතාම රාත්‍රියට එහෙම නැත්නම් ඔයාගේ ඩිනර් එක විදියට බිත්තර හතරක් පහක් කාලා බලන්න මොකද වෙන්නේ කියලා. වේස් ලයින් එක ඉක්මනට අඩු වෙයි. මසල් බිල්ඩින් කරන අයට බිත්තර හරිම වැදගත්. බිත්තර සුදුමදේ තියෙන ප්‍රෝටීන් වලින් ඇමයිනෝ අම්ල වලින් බහුතරයක් විදියට ඇල්බියුමින් කියන ප්‍රෝටීන් එක තියෙනවා. ඔයා දන්නවා එක් ප්‍රෝටීන් කියලා සප්ලිමන්ට්ස් උත් තියෙනවා. ඒ නිසා සමහර අයට මාළු වඩා හොඳයි. සමහර අයගේ බ්ලඩ් ගෲප් එකට මස් වඩා හොඳයි. සමහර අයගේ බ්ලඩ් ගෲප් එකට හරියන්නේ එළවලු. සමහර අයගේ බ්ලඩ් ගෲප් එකට හරියන්නේ ඇට වර්ග. සමහර අයට හරියනවා බිත්තර. ඒ නිසා ඔයා මේවා අත්හදා බලන්න, ට්‍රයි කරලා බලන්න ඇඟට මොකද්ද වෙන වෙනස කියලා. මාළු කෑවහම නම් හොඳ ප්‍රතිඵල දෙන්නේ බිත්තර අඩු කරලා මාළු කන්න. මාළු වලට වඩා බිත්තර වලින් වඩා වැඩි ප්‍රතිඵලයක් දෙනවා නම් එහෙනම් බිත්තර කන්න. ලංකාවේ අඩුම මුදලකට අඩු වේදමකින් ගොඩක් ප්‍රෝටීන් ගන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි බිත්තර. රයිට්. එහෙනම් මම ආයේ දවසක ඔයාව මේ වගේ වීඩියෝ එකකින් හම්බෙනවා. channel එකට subscribe කරන්න, වීඩියෝ එකට කැමති නම් ඔයා like එකක් දාන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. රයිට්. thank you very much. එහෙනම් මම ආයිත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙනවා. see you at the gym. Is this how you